පින් එක ගියා බං. ඉරෝ? පින් එක. සුන්දරේ ඔයා කොහෙද අනේ මේ අපේ ගෙදරනේ. තමුසේ මගේ කෝල් වලට රිප්ලයි එකක් නැති නිසා හොයාගෙන ගෙදර ආවා. තමුසේ මොකද ඔය කරන්නේ? මං මේ ගේම් එකක් ගහ හිටියේ. එතකොට මනුස්සෝ තමුසේ ෆෝන් එක අතේ තියාගෙන මගේ කෝල් මැසේජ් දැක්කේ නෑ වගේ හිටියේ. ගේම් එකක් ගහනවා කියන්නේ එසේ මෙසේ වැඩක් නෙමෙයි. විශාල වැඩක්. මං කැමති නෑ ගේම් එක ගහනකොට මට කුරා කූඹියෙක් කරදර කරනවට. එතකොට තමුසෙට මට වඩා දැන් ඔය ගේම් එකද ලොකු? ගේම් ගැහුවට මං ඩබල් ගේම් ගැහුවේ නෑනේ සුන්දරි. කොල්ලොන්ගේ අහිංසක ආසාවල් වලට ඉඩ දෙන්න. මට ඔහොම කතා කරන්න තමුසෙට කොහෙන්ද හයිය? පොඩි කාලේ ෆෝන් එකක් නැතුව අම්මගේ ෆෝන් එක හොරෙන් අරගෙන ඩේටා නැතුව සල්ලි එකතු කරලා ඩේටා දාගෙන ටෙම්පල් රන් අමාරුවෙන් ඩවුන්ලෝඩ් කරගෙන පටන් අරගෙන Angry Bird Shadow Fight යනකම් ගහලා COC වල අවුරුදු ගාණක් කට්ට කාලා මිනි මිලිටියා වලට පැනලා PUBG Free Fire යනකම් සේරම ගේම් පරතෙරට යනකම් රෑ නිදි මරාගෙන මදුරුවෝ කාගෙන කට්ට කාගෙන ගහපු මට මේව කතා කරන්න සෑහෙන හයියක් තියෙනවා. තමුසෙට තේරෙන්නේ නැද්ද ඔය මට තරහින් ඉන්නේ කියලා? යාළුවන්ගෙන් CD ඉල්ලගෙන කැඩිච්ච පරණ කොම්පියුටරේට දාගෙන IGI වලින් පටන් අරන් Far Cry Prince of Persia පිස්සෙක් වගේ ගහලා Call of Duty වල ජීවත් වෙලා Vice City වල චීට් කෝඩ් කොලේක ලියාගෙන යාළුවන්ගෙන් ඉල්ලගෙන තරු පහම අවුස්සගෙන ගාණක් නැතුව හිටපු මට කාගේවත් තරහවල් අදාළම නෑ මහත්තයෝ. තමුසේ නම ගේම් එක ගහම ඉන්නවා. මං යනවා යන්න. ගියොත් ඉතින් ඔයාටම තමයි පාඩු. මතක තියාගන්න ගේම් ගහන කොල්ලෝ තමයි සුපිරිම. ඒ? ගේම් ගහන කොල්ලොන්ට අතේ හුරුව තියෙනවා. අපි ගහ.